Welcome back to Radio Techno YouTube channel. ඉතින් ඔන්න කියපු විදිහටම හරියටම සතියක් අය කාලයකදී තවත් වීඩියෝ කරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට තවත් රිවිව් එකක් ගන්න හිතුවා අලුත් කේසින් එකේ. ඊට පස්සේ සිම්පල් කරලා දෙනවා. එන්න ඇති. Nzxt කේසින් එකක්. මේකේ ෆුල් රිවිව් එකක් ගන්න තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ගොඩක් කට්ටිය දැන් මේ වෙනකොට high tower කේසින් වලට වඩා compact gaming කේසින් පැත්තට යන හුරු වෙන කට්ටිය ගොඩක් වැඩි. මොකද තියාගන්න පහසුවත් එක්කම RGB වුණත් සිම්පල් වෙන තරමට ගොඩක් කලර්ස් නැතුව compact gaming කේසින් එකකට ගොඩක් කට්ටිය ආසාවෙන් ඉන්නවා. ඉතින් ඒ වගේ කේසින් එකක් තමයි මේ compact gaming කේසින් එකක් Nzxt ලගේ H510i කියන කේසින් එක black red කලර්ස් දෙකම තියෙන එකක්. මේකේ තව වෙනවා black කලර් එක විතරක්ම ඊළඟට white කලර් එක එනවා. ඊට පස්සේ මේ black කලර් එකේ රතු පාට ඉතින් මෙහෙම පෙන්නලා බෑ. අපි බලමු මේකේ රිවිව් එකක් සම්පූර්ණයෙන්ම කේසින් එක මොන වගේද කියලා. කතා කරන්න මේ කේසින් එකේ ගොඩක් දේවල් තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවා RGB strip එනවා කේසින් එකටම. ඒක සෙට් වෙන්න මේ කේසින් එකට වෙන කන්ට්‍රෝලර් එකකට. ඒ වගේම කේසින් එකටම Nzxt කේසින් ෆෑන් දෙකක් හම්බ වෙනවා. ඒ දෙකත් කන්ට්‍රෝල් වෙන්නේ අර මම කලින් කිව්ව කන්ට්‍රෝලර් එකේමයි. ඒ වගේ තව සුපිරි වැඩ ගොඩක් තියෙනවා. මේ ඔක්කොම අපට Nzxt ලගේ Nzxt cam කියලා software එකක් තියෙනවා. ඒ software එකෙන් මේ මුළු කේසින් එකම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි කේසින් එක මොකක්ද කියලා බලමු. මුලින්ම Nzxt logo එකත් එක්කම අපේ කේසින් එකේ ප්‍රීවිව් එකක්, ඒ වගේම මොඩල් නම්බර් එක H510i කියලා සඳහන් වෙලා තියෙනවා. කේසින් එකේ බොක්ස් එකේ අනිත් පැත්ත බලුවොත් එහෙම අපිට කේසින් එකේ අනිත් සයිඩ් එකේ ප්‍රීවිව් එකක් එක්කම H510i premium compact mid tower ATX case කියලා සඳහන් වෙලා තියෙනවා. බොක්ස් එකේ සයිඩ් එකේ මේ විදිහට අපේ කේසින් එකේ මොඩල් නම්බර් එකත් එක්කම කේසින් එකේ ෆීචර්, ඒ වගේම කූලින් එක ගැන, ක්ලියරන්ස් එක ගැන, ඒ වගේම කේසින් ස්පෙસિෆිකේෂන් සඳහන් වෙලා තියෙනවා. බොක්ස් එකේ අනිත් සයිඩ් එකේ අපිට Nzxt cam software එක ගැන විස්තරයක් සහ කේසින් එකේ ඉස්සරහා සහ පැත්තේ ප්‍රීවිව් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ බොක්ස් එක ඇතුලේ කේසින් එකත් එක්ක අපිට සුපුරුදු පරිදි user manual එකට අමතරව මේ විදිහේ Nzxt කියලා බොක්ස් එකක් හම්බෙලා තියෙනවා. මේ බොක්ස් එකෙත් මේ විදිහට Nzxt logo එක සඳහන් වෙලා තියෙනවා. ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපි බැලුවොත් එහෙම මේ වගේ front panel එකට එන connector එකක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්න ඇති බෙලක් motherboard වල කේසින් එකේ ඉස්සරහා power button, restart button, power LED, hard disk LED වලට යන front panel connector තියෙන එකම standard එකකට නෙමෙයි. board and board එක වෙනස් වෙනවා. එතකොට අපිට ඒකට පහසු වෙන විදිහට මේ කේසින් එකට තව කනෙක්ටර් එකක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට කේබල් ටයිප් එකක් එක්කම කේසින් එකේ මදර්බෝඩ් ස්ක්‍රූ සෙට් කරන ටූල් එකක් හම්බෙලා තියෙනවා. ගොඩක් කේසින් වල මම මේක දැකලා නැහැ, හම්බෙලා තියෙනවා. තව අපිට දීලා තියෙනවා 3.5mm audio jack එක, සාමාන්‍ය ඔයාගාව තියෙන headphone එක audio සහ mic එක වෙනම නම් සම්බන්ධ කරන්න තියෙන්නේ. ඒකට කනෙක්ටර් එකක් හම්බෙලා තියෙනවා. හරි, දැන් අපි කේසින් එක ගැන කතා කරොත් එහෙම කේසින් එකේ front view එක මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ Nzxt logo එකක් එක්කම. මේ විදිහට අපිට side panel එකේ tempered glass එකක් බලා ගන්න පුළුවන්. මේ කේසින් එක ඒ වගේම hard disk එකට සහ power supply එකට වෙනම partition වෙලා තියෙන්නේ. කේසින් එකේ තියෙන port අපි බැලුවොත් එහෙම මුලින්ම අපිට 3.5mm audio jack එකක්, ඒ වගේම USB type port එකක්, USB 3.1 port එකක් එක්කම අපේ power LED එකයි power button එකයි බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට කේසින් එකටම හම්බෙලා තියෙනවා Nzxt කේසින් fan දෙකක් එක්කම Nzxt LED strap දෙකක්. අපි දැන් බලමු
කේසින් එක ඇතුළ කොහොමද කියලා. මේ විදිහට අපිට පුළුවන් එක ස්ක්‍රූ එකකින් කේසින් එකේ සයිඩ් පැනල් එක ගලවලා අයින් කරගන්න. ඒ වගේම මේකට 240 mm රේඩියේටර් එකක් තියෙන ඒ වගේම මේකට 240 mm රේඩියේටර් එකක් තියෙන ලික්විඩ් කූල් එකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඒකටත් අපිට වෙනම රැකට් එකක් දීලා තියෙනවා. මේ නිසා අපිට පහසුවෙන් රේඩියේටර් එක සම්බන්ධ කරගන්න, ඒ වගේම ගලවන්න ගලවලා ක්ලීන් කරන වෙලාවට ක්ලීන් කරගන්න වගේ පහසුවෙන් සවි කරගන්න පුළුවන් අවස්ථාව ලැබිලා තියෙනවා. කේසින් එකේ ඇතුල් පැත්තේ යට අපි මේ විදිහට බැලුවොත් එහෙම හොඳ එයාර් ෆ්ලෝ එකක් ලැබෙන්න පුළුවන් විදිහට ග්‍රිල් එකක් තියෙනවා. මේකෙන් අපිට hard disk වලට ඒ වගේම power supply එකට අවශ්‍ය එයාර් ෆ්ලෝ එක ලබා ගන්න පුළුවන්. වගේ VGA card එක vertical විදිහට mount කිරීමේ හැකියාවක් මේ කේසින් එකට ලැබිලා තියෙනවා. කේසින් එකේ අනිත් පැනලත් අපි අයින් කරලා බලුවොත් එහෙම අපිට cable management කරගන්න ලොකු space එකක් හම්බෙලා තියෙනවා. අපිට Nzxt controller එකක් කේසින් එකට හම්බෙලා තියෙනවා. අපේ කේසින් fan සහ LED strap control කරගන්න. මේක අපිට motherboard එකට connect කරන්න තියෙන්නේ USB හරහා. ඩස්ට් ෆිල්ටර්ස් බැලුවොත් එහෙම මේ කේසින් එකට එක ඩස්ට් ෆිල්ටර් එකයි හම්බෙන්නේ ඒ පවර් සප්ලයි එක ගාවට. ඒකත් අපිට බොහොම පහසුවෙන් එළියට ගන්න සහ ක්ලීන් කරලා ආය ඇතුළට දාන්න පුළුවන් කියාව තියෙනවා. දැන් අපි බලමු Nzxt CAM software එක කොහොමද කියලා. මේකේ ඉන්ටර්ෆේස් එක ගැන මම ඉක්මනට එක්ස්ප්ලেইন කරලා යන්න. මුලින්ම මේ විදිහට අපිට Nzxt CAM software එක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට account එකක් හදලා log වෙන්න ඕන. software එක බැලුවොත් එහෙනම් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් PC monitoring කියලා tab එකක් තියෙනවා. මේ PC monitoring tab එක ඇතුලේ අපිට CPU, GPU, RAM, network, storage කියලා කැටගරි කරලා තියෙනවා. මේකේ අපිට බලා ගන්න පුළුවන් මේ හැම එකකම temperature එක, clock speed, fan speed, ඒ වගේම දැන්ට භාවිතා වෙන percentage එක බලා ගන්න පුළුවන්. මේ එකින් එක ක්ලික් කරලා අපිට expand කරලා තව මේකේ details බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට හම්බෙන්නේ system tab එක. ඒකදී අපේ PC unit එකේ full detail එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සම්බන්ධ කරලා තියෙන components මොනවාද, ඒ වගේ හැම දෙයක්ම. ඊට පස්සේ lighting tab එක ගැන අපි කතා කරොත් එහෙනම් මේ විදිහට අපිට lighting mode save කරගන්න profile හදා ගන්න පුළුවන්. මේකේ default profile ටිකකුත් එනවා. ඊට අමතරව අපි customize කරන profile එකක් අපිට හදලා save කරලා තියාගන්න පුළුවන්. මේක ස්පෙක්ට්‍රම් වේව් මෝඩ් එක යටතේ තව මෝඩ් ගොඩක් තියෙනවා. මෙතනදී මම එකින් එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ software එක හරහා අපිට පුළුවන් අපේ audio ඒ වගේම CPU, GPU, template හෝ usage වලට අපේ LED අපේ RGB system එක sync කරන්න. ඒකෝර අපිට බලා ගන්න පුළුවන් template එක වෙනස් වෙනකොට RGB system එක වෙනස් වෙන හැටි. ඒකෙන් අපිට software එකක් භාවිතා කරන්න නැතුව දලා අදහසක් ගන්න පුළුවන් මේ දේවල් මොනිටර් කරලා. මේ strap එක ගැන කතා කරොත් එහෙනම් අපිට පුළුවන් LED එකෙන් LED එකට මේ strap එකේ තියෙන colors වෙනස් කරන්න. මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. speed එක change කරන්න, යන duration එක change කරන්න, ඒ වගේම brightness එක change කරගන්න, මේ වගේ ගොඩක් දේවල්. overall ඔච්චරයි මම මේ lighting mode ගැන නම් කතා කරන්නේ. මේක ඔයාගේ creativity එකත් එක්ක ඔයා කැමති විදිහට මේ customize කරගන්න පුළුවන් ලස්සනට. I wanna know what nobody knows. I wanna go where nobody goes. I lost my way, but I found my fighter's destiny. I don't wanna look back now, 'cause I know that I don't need your love. I won't let you take me down, 'cause lately
ඊට අපිට ඕවර්ක්ලොකින් ටැබ් එක හම්බ වෙනවා. මේ ඕවර්ක්ලොකින් ටැබ් එක අපිට කෝ ක්ලොක් එක මෙමරි ක්ලොක් මේ හැමදේම චේන්ජ් කරගන්න පුළුවන්, ඕවර්ක්ලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ කූලින් ටැබ් එක. කූලින් ටැබ් එකත් අපිට කූලින් ප්‍රොෆයිල් හදලා සේව් කරගන්න පුළුවන්. මේකේ ඩිෆෝල්ට් ප්‍රොෆයිල් ටිකකුත් එනවා. මීට අමතරව අපිට මෙතනින් මොනිටර් කරගන්න පුළුවන් අපේ CPU GPU ටෙම්පරේචර් එක, ඒ වගේම කේසින් එක ඇතුලේ දැන් තියෙන noise එක decibel කීයද කියලා, ඒ වගේම අපේ කේසින් ෆෑන් වල RPM එක කොහොමද කියලා. ඉතින් මේකේ අපිට අපේ තියෙන කේසින් ෆෑන් එකකින් එකේ RPM එක වෙනස් කරගන්න පුළුවන්. මේකේ mode තියෙන performance custom and fix කියලා. ඊට අමතරව මේ chart එකෙන් අපිට පුළුවන් ටෙම්පරේචර් එකත් එක්ක ෆෑන් ස්පීඩ් එක කොහොමද තියෙන්න ඕන කියලා කස්ටමයිස් කරලා හදාගන්න. ෆෑන් ගැන කතා කරනකොට මේ දේත් මතක් කරගන්න ඕන. මේකේ තියෙන ෆෑන් වල full RPM එක, කියන්නේ high speed දැම්මත් noise ගතිය නම් ගොඩක්ම අඩුයි. ඇහෙන්නේවත් නැති තරම්. අනිත් ෆෑන් වගේ air flow එක ගන්න සද්දේ ගොඩක් ඇහෙන්නේ නැහැ. ඊට පස්සේ settings වලින් අපිට පුළුවන් මේ software එකේ settings ටික හදාගන්න. මේක Windows startup එකේදී open වෙලා minimize වෙලා තියෙන්න ඕනද, ඒ වගේම මේකේ theme එක blackද whiteද, මේ වගේ software එකේ settings ගොඩක් මෙතනින් අපිට වෙනස් කරගන්න පුළුවන්. casing එකේ cooling ගැන කතා කරොත් එහෙම මම කලින් පාවිච්චි කරපු casing වලට වඩා මම high tower casing එකකුත් කලින් පාවිච්චි කරා. ඒත් වඩා මේකේ cooling හොඳයි කියලා මට තේරෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක මම ඇත්තටම ගන්නකොට හිතුවේ මම මේක නෙමෙයි ගන්න ගියේ. ගන්න ගියේ high tower casing එක. ඒක ස්ටොක් තිබ්බේ නැති නිසා මම මේකට මාරු වුණා. ඒ වුණත් ඒ මාරු වුණ එකේ කිසිම මොකද කියන්නේ පාඩුවක් වුණා කියලා මම හිතන්නේ නැහැ. ඒ වෙලාවට එහෙම වුණේ කියලා හිතනවා. high tower casing එක කියන්නේ මම tough GD501 casing එකක් ගන්න ගියේ. ඒක ස්ටොක් නැති වෙලා ඊට පස්සේ මම මේ casing එක ගෙනාවේ. ඇත්තටම කිව්වොත් cooling මම කලින් පාවිච්චි කරපු casing වලට වඩා, ඒ කියන්නේ high tower casing වලටත් වඩා හොඳ cooling system එකක් තියෙනවා. හොඳ air flow එකක්, ඒ කියන්නේ casing එක ඉස්සරහා වැහිලා තිබ්බට පිටිපස්සේ පොඩි drill එකක් තියෙනවා. එතනින් සහ මේකේ තියෙන casing fan දෙකෙන් casing එක ඇතුලේ temperature එක හොඳටම තියා ගන්නවා. ඒ වගේම අර මම කලින් පෙන්නුවා වගේ මේකේ මම කලින් පෙන්නුවා වගේ Nzxt cam software එකෙන් වුණා මේ casing එකේ temperature එක, ඒ වගේම usage එක, ඒ හැම දෙයක්ම, ඒ වගේම මේ casing ඇතුලේ noise කොච්චරද, ඒ හැම දෙයක්ම calculate කරලා ඒ software එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒකත් ලොකු advantage එකක් වෙනවා. ළඟට තව කතා කරොත් එහෙම ටිකක් අඩුපාඩුවක් විදියට දකින්නේ මේකේ top එකේ එන fan වලට dust filter එකක් නැහැ. power supply කරත් එක්ක එන එකේ dust filter එකක් එනවා. නමුත් උඩට එන්නේ නැහැ. මං හිතනවා උඩටත් එකක් තිබ්බොත් හොඳයි කියලා. මේ දේවල් ටික තමයි අද වීඩියෝ එකේ කතා වුණේ. දැන්ටමත් මේ casing එක අරන් පාවිච්චි කරන කට්ටිය ගොඩක් ඇති. ඔයගොල්ලෝගේ user experience පල්ලෙහාන් comment කරන්න. මේ casing එක මොන වගේද, ඔයාගේ වැඩවලට උදව් වුණේ කොහොමද, මේකේ මට හම්බෙච්ච නැති ඔයගොල්ලන්ට දැනුණු තියෙන fault මොනවාද. ඇත්තටම මේ compact gaming casing එකකට යනවට වඩා high tower casing එකකට යන එක හොඳයිද? ඉතින් ඔයාගේ දේවල් ටික තමයි වීඩියෝ එකේදී අපි කතා කරේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා casing එකක් ගන්න බලාපොරොත්තු වෙන හිටපු කෙනෙක් නම් ලොකු උදව්වක් එන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම මේ casing එක ගැන ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේ casing එක ගැන අහන්න දෙයක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. මේ casing එක ඇත්තටම මම ගත්තේ ගම්පා Red Tech Computers එකෙන්. මට හම්බුණ හොඳ shop එකක්. ඒ කියන්නේ customer service එක වුණත් උඩින්ම තියෙනවා. ඒ වගේම casing එක ගන්න ගියාම casing එක ගැන හැමදේම වගේ දැනුවත් කරා කියලා දුන්නා. මේ දේවල් කියලා. ඒ වගේම casing එකේ අනිත් විස්තර, මේ casing එකේ price එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් විදිය Red Tech Computer page එකේ සහ website එකේ link මම පල්ලෙහා description එකේ දාන්න. ඒ වලට ගිහිල්ලා ඔයාලට ඒ කට්ටියව contact කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මෙන්න මේ දේවල් ටික තමයි කතා කරේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe button එක ඔබලා subscribe කරන් යන්න. ඊළඟට මේ වගේ අනිවාර්යෙන් තව සතියක් ඇතුළත වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු කරමු.